මේ ලෙසන් බලාපොරොත්තු වෙන්නේ මේ ඉමේජ් කියන මෙනු එක යටතේ තියෙන rotate canvas කියන සබ් මෙනු එක යටතේ තියෙන flip canvas horizontal කියන ඔප්ෂන් එක ගැන කතා කරන්න. ඒ සඳහා මම ඕපන් කරන් තියෙනවා start horizontal.psd කියන ඉමේජ් එක. මේක PSD ගණයට අයත් ඉමේජ් එකක්. මම මෙතන සිද්ධ කරන්නේ ඇත්තටම මේ ඉමේජ් එකේ මිරර් ඉමේජ් එක ලබා ගැනීමට. ඒ කියන්නේ මම මෙන්න මේ අක්ෂය මත මිරර් එකක් තැබුවොත්, ඒ කියන්නේ කණ්ණාඩියක් තැබුවොත් ඒ කණ්ණාඩි තුළින් මේ ඉමේජ් එක තිරස් අතට බලාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේ සියලුම කොටස් වම් පැත්තට මූව් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේ බෝට්ටුව සහ මේ පුද්ගලයා සියලුම දේවල් වම් පැත්තට මූව් වෙනවා. මේ පැත්තේ තියෙන සියලුම දේවල් මේ දකුණු අත පැත්තට මූව් වෙනවා. මේක කරන්න ඉතාමත් පහසුයි. මම කරන්නේ ඉමේජ් ගිහිල්ලා rotate canvas කියන එක යටතේ මෙන්න මේක ක්ලික් කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඉතාමත් ඉක්මනින් මේක දෙපැත්ත මාරු වුණා. අපි මේකට කියන්නේ කම්පියුටර් භාෂාවේදී මිරර් ඉමේජ් එක කියලා. මිරර් ඉමේජ් එක ඇත්තට වෙනස් වෙන මේ අක්ෂය මතත් මේ අපි මිරර් එක තබන අක්ෂය මතත් ඔයගොල්ලෝ මේක භාවිතා කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ නිර්මාණ සඳහා. මේ අපි සිද්ධාන්තය සඳහා සිද්ධාන්තයක් කියලා දීම සඳහා තමයි මේ යම සරල ඉමේජ් එකක් අරගෙන මේක කියලා දුන්නේ. ඔයගොල්ලන්ගේ මේක ප්‍රැක්ටිස් කිරීම තුළින් ඔයගොල්ලෝ මේ ටූල් එකත් එක්ක තියෙන ඔයගොල්ලන්ගේ හැකියාව වැඩි දියුණු කිරීමේ වැඩි දියුණු කරන්න පුළුවන්. අපි ඊළඟ ලෙසන් එකකින් තවත් සාකච්ඡා කරමු මේ ඉමේජ් එක යට තියෙන තවත් කරුණු.